This is Sri Lanka. පළවෙනි වේදිකාවට දැන් පැමිණි සිටුවගේ තොටිය කාර්ය පාන්දර කෙලියත් බලාපොරොත්තු I got you and your vibes in my mind, I can't get them out, no matter how hard I try. I need you and your heart next to mine, yeah, I'm all about keeping it you and I. When you're here, you spark chemical reactions, your aura strikes. Only one way to describe it, it's electric, can you feel it? You got the only touch that takes me high. It's electric, I'm up in my feelings, got double vision 'cause you're tonight. It's electric. I get lost in your eyes every time, there's no turning back. Swear I ain't got a chance. Had me caught up in you since the night on the terrace, yeah. You had me falling fast. When you're here, you spark chemical reactions. Your aura strikes like lightning. හලෝ කොහොමද ඉතින් අපි දැන්නේ ඩායි ඔව් දැන් ආවේ දැන් විනාඩි 10ක් විතර ඇවිල්ලා වැවුරු කන්නල. ඔව් අපි වැවුරු කන්නේ මැස්සා දැන් අපි ෆෝටෝ ඉන්න 6 10 වගේ ට්‍රේන් එකේ ආවේ පොඩි වැස්සකුත් තියෙනවා. ඒක නම් පොඩ්ඩක් ඇරිලා ඇයි වගේ පොඩි වැස්ස. හතරක් වගේ ගියා මෙතන මැස්සා දැන් අපි මේ අපිට බට්ටික් ගන්න තියෙනවා ඉක්කල රවුන්ඩ් එකට යන්න ඕනේ කිලෝමීටර්ස් ඒක දෙකක්. ඉන්න ඉඳගෙන ඔව් ඉන්නවා බලන්න ඒගොල්ලෝ පෙන්නන්න. මෙන්න කට්ටිය ෆොටෝස් ගහනවා ගිමන් නිවනවා. ඔව් අපි දැන් බට්ටික් ගන්න එක පොඩි වීඩියෝ එකක් දාමුනේ. ඔව් Only one way to describe it, it's electric, can you feel it? You got the only touch that takes me high. It's electric, I'm up in my feelings, got double vision 'cause I'm on tonight. It's electric.
එකක් එහෙම දාලා දැන් වෙලාව ඇති 5:00 විතර. ඇත්තටම ඊට බැහැගෙන වෙලාවක් තමයි දැන් තියෙන්නේ. ඇත්තටම මාරම ලස්සනයි. මෙතන බලන්න ඕනේ ඇයට පට්ට view එකක් තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන භයානකකම. ඔව් අපි භයානක කිව්වේ නිකන් නෙමෙයි. ඔයාලා පේනවාද මේක ලස්සන මෙතන මේ සුලියක් තියෙනවා. මේ සුලිය ලස්සන වගේ තමයි ගොඩක් භයානකයි. ඒක තමයි මේක අඩි 30ක් 40ක් අතර ප්‍රමාණයක් මේ ගැඹුරුයි කියලා තමයි ඒගොල්ලෝ අපිට කිව්වේ. මෙතන මේ ගල අයින්ට යන්න එපා කියලා යාලා අපිට එද්දි 3-4 පාරක්ම කිව්වා. මොකද මේ එහෙම ගිහිල්ලා කට්ටිය ලිස්තරා වැටලා එහෙම මේ අන්තර වෙලා තියෙන අවස්ථා තිබිලා තියෙනවා. ඒ කට්ටිය එහෙම පොඩ අරගෙන නැහැ කියලා තමයි අපිට කිව්වේ. නිසා මෙතෙන් එනවා නම් අයින්ට යන්න නැතුව නැද්දිදම් පරිස්සමට බලන් තමයි තියෙන්නේ. ඔව් දැන් මේ ඔයගොල්ලන්ට පේන ඇති දැන් මෙතන රැල්ල අර ගල් උඩින් එහෙමත් යනවා. මේ අපි එනකොට මෙච්චර තිබ්බේ නැහැ. දැන් කොල්ලගේ සරත් එක්ක දැන් ගොඩක් රැල්ල සර වෙලා තියෙන්නේ. ඇත්තටම ඔයගොල්ලෝ මෙතෙන්ට එනවා නම් කියන්නේ මේ මෙතන view එක බලන්න කැමති නම් මෙතන අනිවාර්යෙන් එන්න ඕනේ. නැත්තම් වැඩක් නැහැ. ඇත්තටම මෙතන ඇවිල්ලා මේ එනවා නම් ඔයගොල්ලෝ ඇත්තටම දවල් වරු එන්න එපා. මේ එනවා නම් සාමාන්‍යයෙන් 3ට 4ට විතර එන්න. මොකද දැන් අපිත් දැන් මෙතන 5:00 විතර ආවට එතන ලොකු වෙලාවක් නැහැ අපිට view එක බලා ගන්න. 4ට වගේ එනවා නම් තමයි හොඳම මං කියන්නේ. ඔයගොල්ලෝ එනවා නම් පොඩක් පරිස්සම් වෙන්න මෙතෙන්ට ආවට. දැන් අපිත් තව පැය භාගයක් විතර ඉඳලා අපි යනවා. දැන් කොහොමද අපිට උයන්න ඕනේ රැයට.
වදි උඩ ගන්න. ඌට දාන්න වෙනවලු. ඌට. ඌට. අයිති. මාතරට ගිහිල්ලා අපි ආයෙ වෙනම ට්‍රේන් එකකට නගින්න ඕනේ. ඊට පස්සේ එමු ඉතින් අපි යන්න ඕනේ ඉතින් කොළඹට ගිහිල්ලා ඉස්සෙවල් වලට යන්න දෙන්නේ. හොඳ ගමනක්. ඒ කියන්නේ යූත් එකේ ඉතින් ඇත්තටම පට්ට ප්ලේස් එකක්. රෙකමන්ඩ් කරන්න පුළුවන් බය නැතුව මේ සිපිලි ප්ලේස් එකක් හොඳ එන්ජොයි ගන්න පුළුවන්. ඔයගොල්ලෝ එනවා නම් කලින් බුකින් දාලා එන්න ඕනේ. ඒක මේ ප්‍රයිවට් තරම්. ඔව් අපි මේ එහෙමනොත් ලින්ක් එකක් පයි දාන්න යාලගේ කොන්ටැක්ට් කරගන්න පුළුවන් විදිහ අපි නම්බර් එක දාමු නම්බරයක් කරේ එහෙම දාන්නම් මේ පට ප්ලේස් එකක් ඉතින් ඇවිල්ලා එන්ජොයි කරන්න කියලා කියනවා මේ වීඩියෝ එක ඔයාලා දැන් මේ වෙනකොට වීඩියෝ බලලා ඉතින් නේ අනිවාර්යයෙන් ප්ලේස් එක ගියාට ගමන් නැහැ තැන් වල කියන්නේ යන බඩු ඔක්කොම අරන් එන්නේ හැඩි කරන්න එපා ගිහිල්ලා ඒගොල්ලෝ කන්න බොන්න ආතුර එක ගන්න පුළුවන් අනිවාර්යයෙන් මෙතන කියන්නේ නෑලා අද සර්විස් එකක් දෙනවා මේ ඇත්තටම ක්ලීන් කරලා දෙනවා අපි යනකොට ඔක්කොම ඊට පස්සේ අපිට මේ එනකොටත් ඒගොල්ලෝ ටෙන්ට් ටික ඔක්කොම ඒගොල්ලෝම මේ ගලව ගන්නවා ඒ ටික ඒකට ක්ලීන් කර ගන්නවා අපිට ඉතින් එතන මොකද දාන්න නැතුව පරිස්සම් කරලා ඉන්න තමයි අපි විතරක් නෙමෙයි යන්නේ අනිත් කට්ටිය යන්නත් එපා ඉතින් ලස්සනට එන්ජොයි කරලා වන්නක් කරන් එන්න කියලා තමයි කියන්නේ කට්ටියනවා ඔය එහෙනම් අපි ආයි ටේකින් සෙට් එක ඉතින් අනිවාර්යයෙන්